තනී පයිචුටියෝ සම්පදා බාප්පේ ඔන්න පැය භාගෙ ගෙවෙන්න කිට්ටුයි හරිද හැබැයි පැය භාගෙට විනාඩියක් පැන්නා රුපියල් 100 දෙන්න ඕනේ ඈ හරි හරි අනේ ආවෝ අතට අහු වෙනකොටම ගත්තා ඔයා අඬන්න නැතුව වැඩේ ඉවර කරන්නකෝ මං ටයිම් එක චෙක් කළා ඔයාට ගාන බේරන්න ආ සම්පදා මොකද ඔය දෙක පාට වියදම් කරන්න කොහෙන්ද සල්ලි අපේ අම්මා එවුවානේ නැතුව ඉතින් මං ගස් වලින් කඩනවා මේ ඉතින් ඔච්චර සල්ලියක් එවනවා නම් හලෝ ඔයාලේ අම්මට අස්ප පඩියක් හම්බෙන්න නැතිනේ වැඩිය නෑනේ ඩොලර් 30000ක් ද කොහෙද ඩොලර් 30000ක් ඩොලර් 30000ක් කියන්නේ රුපියල් වලින් කීයක්ද 130 30000ෙන් වැඩි කරලා බලන්න අනේ මං හිතන්නේ මේ දවස්වල ඩොලර් එක 130ට වඩා වැඩිද කොහෙද සීයේවා 1000ක් කියන්නේ ලක්ෂයයි ලක්ෂේවා 30ක් කියන්නේ අපට සිරි ලක්ෂ 30යි එතකොට මේ 30ේවා 30000ක් කියන්නේ ලක්ෂ 9ක් නේ ඒ සම්පතා බාප්පේ එතකොට ඔයාලේ අම්මට ලක්ෂ 40ක් විතර හම්බෙනවද හලෝ හරි අලියානේ ඒවා මේට ඇපල් වුණාට ඒට පැපොල් අනේ අපේ අම්මට ඇඟිලි මාරුණා ආ රාණි වාද අපේ අම්මට එකපාරක් සුපර් මාකට් ගිහින්ලෙන්ඩත් රුපියල් 60000ක් යට වෙනවලුනේ මේ කවුද ඔයාට කිව්වේ अबे अम्मा ने न कहूँ द ये तो मेरे कावड़ तो जानते कहाँ थी आप वाले कहाँ गए अन्नो सनी पाई आधे उदय कहाँ गला इतिंगा ने वो यहाँ के फोन के विकुनुआने संपदा बापे अन्ना मगे के विकुनुआट सुद्धि के कतियनुआने दिल्ली दिल्ली මේ දැන් ඉතින් ඔයාලා දෙන්නෙක් එකතු වෙලා මාව අලුත් කඩේ නැග්ගුවා වගේ අරස් ප්‍රශ්න අහන්න නැතුව කාර් ගාලා પાස්පෝට් එක අදලා ඉවර නම් ඒක සුද්ධිට පට්ටල් කරන්න අනේ අන්න එයා ලබන මාසේ පාය වෙද්දි ඒ යනවලු පාය වෙද්දි ආ චූටි එහෙනම් ගිහිල්ලවත් પાස්පෝට් එක බලන්න වෙයි තුන් වෙනද වගේ එනවා කිව්වට ආවේ නැත්තම් ගස්නේ ඒ සම්පතා අනේ පහරි ගුවන් බෝදයක්වත් පොඩක් එවන්න කියලා සම්පතා දැන්වත් ඔය එක එකාට කඩේ යන එක නවත්තනවා අර ගෑණි අර රජිනක් වගේ ඉන්න එකේ ඔය පීචන් වැඩ කරන එකේ සීමාවක් තියාගන්න ඇත්තමයි සම්පතා බාප්පේ ඔය හොරිකඩ වැඩ ටිකක් නවත්තලා ලෙවල් එකට ඉන්න බලනවකෝ හලෝ ඔයාගේ අතේ පිච්චිය නැති එක ඇත්ත ඒ උනාට ඉතින් දැන් ඔගොල්ලෝ කෝටිපති යෝනේ මෙව්වා දාලා ඌවා බඳින්න ඕන නැනේ Doctor.